දේශීය හෙළ වෙදකමේ තවත් වටිනා ඖෂධයක් තමයි ලුණුමිල කියන්නේ. ලුණුමිල කියන්නේ ජලය ඉතාමත් ප්‍රිය කරන ශාකයක්. මෙහි විද්‍යාත්මක නාමය බකෝපා මොනියෙරි. මමත් මගේ විලේ ලුණුමිල ටිකක් ගෙනල්ලා දැම්මා පැලවෙන්න. මෙහි ගුණ විදිහට අපිට ගන්න පුළුවන් මතක ශක්තිය වැඩි කරනවා. බුද්ධි වර්ධනය. එතකොට මානසික ආතතිය දුරු කරනවා. නින්ද නොයාමට හොඳ පිළියමක්. ස්නායු රෝග ඒ වගේ විවිධ රෝගවලට ප්‍රතිකාර කරන්න දේශීය හෙළ වෙදකම මේ ඖෂධය භාවිතා කරනවා. මේ ආහාරයක් විදිහට අපිට පිළියෙල කරගන්න පුළුවන්. ආහාරයක් විදිහට පිළියෙල කරගන්න පුළුවන් කැඳ වර්ග මැල්ලුමක් විදිහට. ඒ වගේම තමයි ඔබ තේ බොන වෙලාවට මේ තම්බලා පානය කරන්නත් පුළුවන්. තවත් මේ දේවල් ගැන වැඩි විස්තර ඔයාට දැනගන්න ඔබේ ගමේ ඉන්න වෙද මහත්තයාගෙන් අහලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. ලුණුමිල හෙළ වෙදකමේ ඉතාම උසස් ඖෂධයක් විදිහට පිළිගන්නවා. විශේෂයෙන්ම මේ පාසල් යන ළමයින්ගේ මතක ශක්තිය වැඩි දියුණු කරන්න බුද්ධි වර්ධනයට භාවිතා කරන ඉතාම ඉහළ ඖෂධ ගුණයන්ගෙන් යුක්ත ඖෂධයක්. මෙවැනි වටිනා වීඩියෝ තවත් නැරඹීම සඳහා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම තවත් කෙනෙකුට මෙය දකින්න ෂෙයා කරන්න.